සුබ දවසක් යාළුවෝ හැමෝටම ඊසි රෙසිපි විත් දිනු YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ගොඩ දවසකට පස්සේ තමයි අද වීඩියෝ එකක් අරන් එන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ගෙදරදීම හරිම ලේසියෙන් මාෂ්මෙලෝස් හදාගන්නේ කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ මෙතෙන්දී අමුද්‍රව්‍ය දෙකක් විතරයි. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. බලමු කොහොමද හදාගන්නේ මොනවද අපිට ඕන කරන්න කියලා. මම මෙතන අරගෙන තියෙනවා ජෙලටින් පුරෝප මේස හැඳි දෙකක්. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 20ක්. දැන් අපි මේකට උණු වතුර මිලිලීටර් 100ක් එකතු කරලා හොඳට දිය කරගන්න ඕනේ. ඔයා මේක හොඳට දිය කරගෙන ටිකක් පැත්තකින් තියාගන්න. දැන් අපි මාෂ්මෙලෝස් හදාගන්න ගන්න භාජනේ මේ විදිහට තෙල් හරි බටර් හරි ටිකක් ගාලා පැත්තකින් තියාගන්න ඕනේ. ඔයාට මේකට තෙල් බටර් වෙනුවට කෝන් පිටි පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් සීනි ග්‍රෑම් 250කට වැහෙන ප්‍රමාණයට උණු වතුර දාලා මේ විදිහට ලිපේ තියලා හොඳට උණු කරගන්න. නූල ඇදෙන ප්‍රමාණයට රත් කරගත්තාම ඇති. වැඩි පැණි වෙනකන් උණු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ හොඳට කලවම් කරගන්නකොට හැන්දට මෙන්න මේ වගේ ටිකක් අරන් බලනකොට අන්තිම බිඳුව ටිකක් ඇදෙන ප්‍රමාණයට වැටෙනවා නම් අපේ පදම හරි. දැන් අපි මේකට අපි දිය කරගත්ත ජෙලටින් ටික එකතු කරගමු. ඔයා ඔක්කොම මේ විදිහට ජෙලටින් ටික එකතු කරගන්න. ජෙලටින් ටික එකතු කරගත්තට පස්සේ අපි මේ වගේ හොඳට මේක කලවම් කරගන්න ඕනේ. විනාඩි 5-10ක් වගේ කාලයක් අපිට මේක මේ විදිහට හැඳි ගාමින් කලවම් කරගන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ උතුරන මට්ටමට එනකම්. ඉතින් මෙන්න මේ වගේ උතුරන මට්ටමට ආවට පස්සේ ඔයාට පේනවා ඇති අපි හැන්දල ටිකක් මේ වගේ අරන් මේ විදිහට දානකොට අන්තිමටම මෙන්න මේ වගේ කැදලි වගේ වැටෙනවා. අන්න ඒ පදම තමයි මේකේ හරි පදම. මේ වෙලාවට ඔයා මේක ලිපෙන් බා ගන්න. මේක ලිපෙන් බාගත්තට පස්සේ අපි විනාඩි 2-3ක් වගේ හොඳට නිවෙන්න දෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේක බ්ලෙන්ඩර් එකට මාරු කරගන්න ඕනේ. ඔයා ප්ලාස්ටික් බ්ලෙන්ඩර් එකක් වෙනුවට පුළුවන් නම් යකඩ බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරන එක ගොඩක් හොඳයි. දැන් අපි මේක විනාඩි 5-6ක් වගේ කාලයක් හයි ස්පීඩ් එකේ හොඳට ක්‍රීම් එකක් වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔයා මේක විනාඩි 2ක් විතර එක දිගට බ්ලෙන්ඩ් කරලා ආයෙත් විනාඩි 4ක් වගේ එක දිගට බ්ලෙන්ඩ් කරගන්න. මේ තියෙන්නේ හොඳටම බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ දැන් අපි මේක අපි හදාගත්ත භාජනයට මාරු කරගන්න ඕනේ. ඔයා මේකට කලරින් බිඳුවක් වගේ එකතු කරලා ලේයර්ස් දෙකකට හදාගන්නත් පුළුවන්. නැත්නම් ඔයාට මේක තනි පාටට හදාගන්නත් පුළුවන්. මම මේ වගේ එක ලේයර් එකක් මේ වගේ දාගන්නවා. ඊට පස්සේ මම මේකට කලරින් බිඳුවක් එකතු කරලා තව ලේයර් එකක් මේ විදිහට දාගන්නවා.
දැන් අපි මේ වගේ ලේයර්ස් දෙකම එකතු කරගත්තට පස්සේ මේක හොඳට සෙට් වෙන්න ෆ්‍රිජ් එකේ යට කොටසේ හරි නැත්නම් කාමර උෂ්ණත්වයේ පැය දෙකක් වගේ තියලා සෙට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත මාෂ්මෙලෝස් එක. මේක හොඳට සෙට් වෙලා තියෙන්නේ. දැන් අපි මේක උඩින් මේ වගේ හොඳට කෝන් පිටි ටිකක් එහාගෙන තවර ගන්න ඕනේ. එතකොට අපේ මාෂ්මෙලෝස් එකේ තියෙන ඇලෙන ගතිය නැති වෙනවා. ඒ වගේම මේකේ කෝන් හතරටත් අපි හොඳට කෝන් පිටි දාලා මේ භාජනයෙන් අපි මේ මාෂ්මෙලෝස් එක ගලව ගන්න ඕනේ. වීඩියෝ එකේ පෙන්වන විදිහට ඔයා මේ වගේ මාෂ්මෙලෝස් එකේ හොඳට කෝන් පිටි තවරලා භාජනයෙන් එළියට අරගන්න. දැන් ඔයා මාෂ්මෙලෝස් එක කපා ගන්න නයිෆ් එකෙත් මේ වගේ හොඳට කෝන් පිටි තවර ගන්න. දැන් අපි මාෂ්මෙලෝස් එක කෑලි වලට වෙන් කරගමු. ඔයා මේම කෑලි වලට වෙන් කරගන්නකොට ඒ කපා ගන්න තැන් වලටත් හොඳට කෝන් පිටි ඉහා ගන්න ඕනේ. එතකොට මේකේ ඇලෙන ගතිය නැති වෙනවා. දැන් මම මාෂ්මෙලෝස් කෑලි වලට වෙන් කරගෙන ඉවරයි. දැන් මම මේවා පිටිවල හොඳට තවර ගන්නවා. මම මේ සීනි ග්‍රෑම් 250න් ලොකු මාෂ්මෙලෝස් කෑලි 15ක් කපා ගත්තා. මේ තියෙන්නේ අපි හදාගත්ත මාෂ්මෙලෝස් ටික. ඉතින් මේ වගේ හොඳට ඇදෙන මට්ටමට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ගොඩාක් රසයි. හරිම ලේසියෙන් ඔයාලට ගෙදරදී හදාගන්න පුළුවන්. පොඩි අයට හදලා දෙන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා අමුද්‍රව්‍ය දෙකක් පාවිච්චි කරලා ගෙදරදී මාෂ්මෙලෝස් හදාගන්න. ඉතින් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දෙන්න අද වීඩියෝ එක මොන වගේද කියලා. ඉතින් හරිම රසයි, හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.